මේ වීඩියෝ එක බලන ඔයාව සුබ දවසක් කියලා පිළිගන්න අතර අද මම ඔයාලට කතා කරන්න යන්නේ මම මීට කලින් වීඩියෝ එකක් අරන් ආවා YouTube subscribe YouTube views ඒවා හැලෙන්නේ නැතුව ලේසියෙන්ම ඔරිජිනල් විදියට ගන්න කොහොමද කියලා ඒක කැමතිනම් මගේ වීඩියෝ වලට ගිහිල්ලා බලන්න. අද මම ඔයාලට ගෙනාවේ ඔය ඔරිජිනල් විදියටම views ගන්න පුළුවන් app දෙකක්. මේක මෙහෙම එක app එකක තියෙනවා like සහ subscribe. මම මේ දෙක නේ රෙකමන්ඩ් කරන්නේ නැහැ. වැඩි කතා නැත මම app දෙකට මෙන්න මේ දෙක තමයි app දෙක. මම පැත්තකින් දාන්න මේ දෙකෙන් නම් දෙක. අපි ඉස්සෙල්ලාම යන් මේ app එකට ඔයාලා තියෙන්නේ ඔයා කැමති Gmail account එකක, ඒ කියන්නේ ඔයාගේ channel එකේ Gmail account එක ඕනේ. ඔයාලා කැමති Gmail account එකක් දීලා මේ app එකට log වෙන්න පුළුවන්. ඔයාලට පෙන්වන්න ඕනද මම මුලින්ම log වෙන්න agree දෙන්න ඉස්සෙල්ලාම. ඊපස්සේ Google හරි දැක්කනේ මගේ නම් කලින් Gmail account එකක් දීලා තිබ්බේ. ඒකින් තමයි ඔට log වුනේ. ඔයාලට මෙතන කරන්න තියෙන්නේ මේ watch video කියලා තියෙන්නේ. එන්න එතන click කරන්න. එතන click කරාට පස්සේ මේ මෙතන ඔයාලට පේනවා ඇති click mark එකක් තියෙනවා. ඒ click mark එක click කරලා මෙතන වීඩියෝ සලකුණු උඩ ක්ලික් කරත් මේක ඔටෝ ප්ලේ විවි යනවා. ඒ කියන්නේ ඔයා ෆෝන් එක පැය 5ක් වුණත් ඕකේ තියුවොත් මේක ඔටෝ ප්ලේ විවි එක දිගටම යනවා. මතක් කරලා මේ ක්ලික් මාර්ක් එකේ තියෙන මේ වීඩියෝ ලකුණ ක්ලික් කරන්න. එහෙම වුණොත් තමයි ඔයාලට මම පෙන්වන්න උනද ක්ලික් කරා. දැන් මම දීලා නැහැ. අන්න මේ ක්ලික් මාර්ක් එක තියලා අර විදියට කරොත් මේක ඔටෝ ප්ලේ විවි යනවා. ඊපස්සේ ඔයාලට මේකෙන් ලැබෙන්නේ මේ පොයින්ට් කියලා තියෙන්නේ. මේ පොයින්ට් කියන ඒවා තමයි මේ මෙතන පෙන්වන්නේ. මෙතන දැන් මේ පොයින්ට් ගාන තමයි මේ උඩ මේ මැනික් අයිකන් එකක් පෙන්වන්නේ 10128. ඒ කියන්නේ පොයින්ට් ටික තමයි පෙන්වන්නේ. එතකොට ඔයා මේ පොයින්ට් earn කරලා මොනවාද කරන්න කියලා දැන් කියන්න. ඔයා මෙතනින් බෑක් වෙන්න. බෑක් වුණාට පස්සේ my company කියලා තියෙනවා. එතන ක්ලික් කරන්න. මෙතන ක්ලික් කරලා මම කලින් වීඩියෝ 3ක් දීලා තියෙනවා. මෙතන ක්ලික් කරලා ඔයාට කරන් දෙන්නේ ඔයාට කියන්නේ ඔයාගේම channel එකක් හෝ වෙන එක්කෙනෙක්ගේ channel එකක් හරි ඔයාගේ channel එකක් හරි වෙන එක්කෙනෙක්ගේ channel එකක් හරි වීඩියෝ එක link එක මෙතන ගෙනල්ලා ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාට ඕන ටයිම් එක දීලා ඔයාට තියෙන්නේ ඔයාට views කොච්චර ඕනද කියලා ක්ලික් කරන්න විතරයි. ඒ ගාන කම්ප්ලීට් වෙනකොට ඔයාට පේන්නේ මේ කම්ප්ලීට් වෙච්ච ඒවා. මම මේක වීඩියෝ එක පෙන්නන්නේ නැහැ. මේ පෙන්නන්නේ මගේ කලින් කම්ප්ලීට් වෙච්ච ඒවා. ඊළඟට අනිත් app එකට යන්න. මේ app එකෙත් ඒකමයි. ඒ වුණාට මේ app එකේ වෙනසක් තියෙනවා. ඒ වෙනස තමයි මේකේ views තියෙනවා, subscribe තියෙනවා,
like තියෙනවා. අරට මම මෙතන subscribe like recommend කරන්නේ මොකද කියනවනම් ඒක මම recommend කරන්නේ මොකද මේකේ subscribe දග්ගාලා ක්ලික් කරපු ගමන් සමහර වීඩියෝ එක කට් වෙනවා. ඒකෙන්ද ඒක මම recommend කරන්නේ මොකද algorithm එකට ඒක අහු වෙන තියෙන ප්‍රවණතාවය වැඩි. මම මෙතන views විතරයි recommend කරන්නේ. මේ views ගන්න එකෙන් තියෙන වාසිය මොකක්ද කියලා මම කියන්නම්. company කියලා තියෙන්නේ නැත්නම් ක්ලික් කරන්න. ඊපස්සේ මෙතනත් අර වගේම තමයි එතනින් ගන්න point වලින් මේ දන්න ලකුණු ක්ලික් කරන්න මේ subtitle views like මම මෙතෙන් views කෙනෙක් ක්ලික් කරන්න. ඔයාට ඕන link එක දුන්නා. අර වගේ ඔයාට ඕන views ගාන හරි like ගාන හරි දැම්ම ක්ලික් කරා ඔයාට ඒ ගාන හම්බ වෙනවා. දැන් මම ඔයාලට views ගන්න එකේ තියෙන වාසිය මොකක්ද කියලා. views ගන්න එකේ තියෙන වාසිය තමයි ඔයා දැන් YouTube channel එක පටන් ගත්තොත් ඔයා අලුතින් YouTube channel එක පටන් ගත්තා කියලා හිතන්නකෝ. ඒ පටන් ගත්ත පස්සේ සාමාන්‍ය YouTube channel එක පෙන්වන්නේ නැහැ. දැන් views වලින් වෙන්නේ YouTube channel එක පෙන්වන එක වැඩි කරන එක විතරයි. කියන්නේ views 100 300 400 500 යනවා කියන්නේ අනිත් අයටත් YouTube channel එක පෙන්වනවා. ඒක තමයි මේකෙන් වෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා subscribe කරන්න, like එකක් දාන්න. ඔයාලට ප්‍රශ්න තියෙනවා comment එකක් දාන්න. මම reply කරන්න. වීඩියෝ එක බලුවට සුබ දවසක්. ස්තුතියි.